ආයුබෝවන් තවත් වීඩියෝ එකකට ආව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවා කොණ්ඩේ හැලෙන එකට කොණ්ඩේ වැවෙන එක තව උත්තේජනය කරන්න ඒ වගේම හිස්සොරි කරදරයට මේ හැමදේටම විසඳුමක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් හෙයා මාස්ක් එකක් හදාගන්න විදිහ. ඉතින් මේ හෙයා මාස්ක් එක හදන්න හරිම ලේසියි විනාඩි 5ක්වත් යන්නේ නැති තරම්. අමුද්‍රව්‍ය දෙකයි අවශ්‍ය වෙන්නේ. එදිනෙදා අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය. ඉතින් අපි එහෙනම් වැඩි විස්තර නැතුව කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕන ඔයා අද නම් මගේ channel එකේ වීඩියෝ එකක් මුලින්ම බලන්නේ. මගේ channel එකට තාම subscribe වෙලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එතකොට ඔයාලට රූපලාවන්‍ය සම්බන්ධ වැදගත් videos ගොඩක් බලන්න පුළුවන් සහ එහා පැත්තේ තියෙන bell icon එකත් press කරන්න. එතකොට මම වීඩියෝ එක දාපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එහෙමනම් අපි බලමු කොහොමද මේ mask එක හදාගන්නේ කියලා. ඉතින් ඊට කලින් කියන්න ඕනේ ඔයා අනිවාර්යෙන් ඔයාගේ අත් දෙක හොඳට පිරිසිදුව තියෙන්න ඕනේ සහ පාවිච්චි කරන භාජන හොඳට පිරිසිදුව තියෙන්න ඕනේ සහ අපි ගන්න අමුද්‍රව්‍යත් හොඳ ප්‍රමිතියෙන් යුතු අමුද්‍රව්‍ය ගන්නත් මතක තියාගන්න. ඉතින් මේ තෙල් එක හදන්න මම මුලින්ම පාවිච්චි කරන අමුද්‍රව්‍ය තමයි පොල් තෙල් කියන්නේ. සුදු පොල් තෙල් ඔයගොල්ලන්ට ගෙදරම හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙළඳපොලෙන් ගන්නත් පුළුවන්. virgin coconut oil කියලා. ඉතින් මේක තමයි මම පාවිච්චි කරන්නේ. මේකෙන් මම තේ හැඳි 8ක් විතර ප්‍රමාණයක් ගන්නවා. ඉතින් මේ පොල් තෙල් වලට හැකියාව තියෙනවා අපේ hair follicles වල ගැඹුරටම ගිහිල්ලා හොඳට හිසකෙස් ශක්තිමත් කරන්න සහ එතකොට හිසකෙස් ගැලවිලා යන ප්‍රශ්නෙටත් විසඳුමක් හම්බ වෙනවා මේකෙන්. සහ හිසකෙස් වලට හොඳ පෝෂණයක් ලබා දෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි හිසකෙස් වල වියලි ගතිය නැති කරන්න පුළුවන්. හොඳ ෂයින් එකක් අරන් දෙන්න පුළුවන් කොණ්ඩෙට සහ අර කොණ්ඩේ ෆ්‍රිසි වෙන්න බලනවා කියන්නේ. අන්න ඒ ගතිය නැති කරන්නත් මේ පොල් තෙල් වලට පුළුවන්. ඉතින් මේක අපි මුලින්ම ඒ තේ හැඳි යට හොඳ උණු වතුර භාජනයකට දාලා ඉස්සෙල්ලා හොඳට පොඩ්ඩක් ඒ තෙල් ටික රත් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට එකතු කරනවා කුරුඳු කුඩු. තේ හැඳි දෙකක ප්‍රමාණයක් මේකට ඊට පස්සේ මම එකතු කරනවා. එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න ඕනේ. කෑම වලට රහ කරනවා සහ ගුණය දෙනවා වගේම රූපලාවන්‍ය වශයෙන්ත් ගොඩාක් වාසි ලබා ගන්න පුළුවන් මේ කුරුඳු කුඩු වලින්. ඉතින් මේකෙන් ඔයගොල්ලෝගේ හිස් කබලේ තියෙන ලේ ගමනාගමනය වැඩි කරලා ඒකේ ඵලයක් විදිහට ඊට පස්සේ හොඳට කොණ්ඩේ වර්ධනය වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසාම ඔයගොල්ලන්ට මේ මාස්ක් එක ඔළුවේ ගාලා තියෙනකොට පොඩ්ඩක් නිකන් නාඩි වැටෙන ගතියක් වගේ දැනෙන්න ගනින්. ඒක සාමාන්‍යයි. ඒ කියන්නේ අර ලේ ගමනාගමනය වැඩි වෙනවා කියන එක. ඉතින් ඒක බය වෙන දෙයක් නෙවෙයි. ඒ වගේම තමයි මේ කුරුඳු කුඩු වලට හැකියාව තියෙනවා. හිස්සොරි නැති කිරීමේ හැකියාව තියෙනවා. සහ ඊට අමතරව මොනවා හරි ආසාදන තත්ත්වයන් තියෙනවා නම් ඒව නැති කරන්නත් මේ කුරුඳු කුඩු වලට හැකියාව තියෙනවා. ඊට අමතරව හොඳ ක්ලෙන්සර් එකක් විදිහටත් මේක වැඩ කරනවා. එහෙම නැත්නම් එක්ස්ෆෝලියේට් එකක් විදිහටත් වැඩ කරනවා. ඒ කියන්නේ හැම මේ හිස් කබලේ තියෙන කුණු දූවිලි දාඩිය තෙල් ගතිය හොඳට අයින් කරන්න පුළුවන් සහ hair follicles clog වෙලා තියෙනවා නම් ඒ කියන්නේ block වෙලා තියෙනවා නම් අන්න ඒව හොඳට පිරිසිදු කරන්නත් මේ කුරුඳු කුඩු වලට හැකියාව තියෙනවා. මේ සම්මිශ්‍රණයට පුළුවන් ඕගොල්ලෝගේ හිස කෙස් වල අර මම වීඩියෝ එක පටන් ගත්තෙම කිව්ව වාසි ලබා දෙන්න. ඉතින් අපි එහෙනම් බලමු මේක කොහොමද ගාන්නේ කියලා. මේක ඔයගොල්ලන්ට සතියකට සැරයක් දෙසරයක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයගොල්ලෝගේ කොණ්ඩේ හොඳට ගැට ඉවත් කරලා හොඳට පීරලා තියාගන්න. ඊට පස්සේ කොණ්ඩේ කොටස් වශයෙන් බෙදලා ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුන් බෝලයක් හරි එහෙම නැත්නම් බ්‍රෂ් එකක් හරි එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ ඇඟිලි පාවිච්චි කරලා වුණත් හිස් කබලට හැමතැනටම මේක විදිහට ගෑවෙන විදිහට මේ මාස්ක් එක ඇප්ලයි කරන්න ඕනේ. හොඳටම හිස් කබලේ ගෑවුනාට පස්සේ ඉතුරු වුණොත් ඔයගොල්ලන්ට හිස කෙස් වල වුණත් මේක ගාන්න පුළුවන්. ගාලා හොඳට ඊට පස්සේ විනාඩි 10ක් විතර හිස් කබල හොඳට මසාජ් කරන්න. ඊට පස්සේ පැය භාගයක විතර කාලයක් මේක ඔයාගේ හිස් කබලේ හොඳට රැඳෙන්න දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක සෝදලා අයින් කරන්න පුළුවන් සැර නැති ෂැම්පූ එකකින්, බේබි ෂැම්පූ එකක් හරි එහෙම නැත්නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන ෂැම්පූ එකකින් හොදලා අයින් කරන්න සාමාන්‍ය වෙනදා නාන විදිහටම. ඉතින් මේ සිනමන් වලට එහෙම නැත්නම් කුරුඳු කුඩු වලට ආසාත්මිකතාව ඇති වෙන්න ප්‍රවණතාවයක් තියෙන නිසා එකපාරටම ඔයාගේ ඔළුවට ගන්න කලින් මේ මිශ්‍රණයෙන් පොඩ්ඩක් ඉස්සර වෙලා හදලා කන පිටිපස්සේ ගාලා බලන්න. පැය 24ක් විතර ඉඳලා බලන්න. රතු වෙනවද, කසනවද නැත්නම් දැවිල්ලක් වගේ එනවද කියලා. එහෙම වුණොත් මේක පාවිච්චි කරන්න එපා. සහ ඔයා මොනවා හරි දෙයකට හිසකෙස් සම්බන්ධව හැම සම්බන්ධයෙන් මොන හරි දෙයකට වෛද්‍ය උපදෙස් ගන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මේ දේවල් කරන්න කලින් වෛද්‍යවරයාගෙන් අහලා තමයි මේ දේවල් කරන්නත් ඕනේ.
මේ වීඩියෝ එකෙන් ඔයාලා ගොඩක් ලොකු ප්‍රයෝජනයක් ගනී කියලා හිතනවා. එහෙනම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. මේ දවස්වල ගෙදරට වෙලා ඉන්න නිසා මේක අනිවාර්යෙන් try කරලා බලන්නත් පුළුවන්. අනික ගෙදරම තියෙන දේවල් නිසා. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහල කමෙන්ට් බොක්ස් එකේ දාන්න. මම ඒවට reply කරන්නම්. සහ Instagram හරහා එහෙම නැත්නම් Facebook හරහා මට ඔයාලගේ ප්‍රශ්න යොමු කරනවා නම් මට ඊටත් වැඩි ඉක්මනට හරිම පහසුවෙන් උත්තර දෙන්න පුළුවන්. Facebook Instagram මාව follow කරන්නේ නැත්නම් පහල description box එකේ මම ඒවට යන links දාන්නම්. එතකොට ඕගොල්ලන්ට ඒවට උනත් ඕගොල්ලන්ගේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගොඩක් ස්තුතියි මගෙත් එක්ක ඉන්නවට සහ මට ශක්තියක් වෙනවට. ගොඩක් පරිස්සමෙන් ඉන්න. ජය වේවා.